කියන්නේ හොර ගෙඩිය හොර ලොල්ලා. නෑ නෑ නෙමෙයි ඔය. Still on cooldown. මේ සපෝට් එක Got a ඕන. gun. ආ පොඩ්ඩක් ඉන්න මටත් සපෝට් ඕනේ බා. පොඩ්ඩක් ඉන්න බා. One team's gone. Looks like their flames slowed demon down. අයියා. මාව දාවන්න ටීම. එහෙම බෑලු බා. උඹලා දෙන්න ලව් කරනවා. Quadra takedown. Your team's absolutely on fire. සඳුවා clock tower ආගමනයක් වෙලා ඈ සඳුවා. නෑ බං මම පින්නේ පින්නේ ඌ දැනගත්තා බං අපිත් එක්ක වෙනකොට කිල් ගහන්න හම්බෙන්නේ නෑ කියලා. එනිමි එනිමි ඩීමන්. මේ මෙහෙන් එන්නේ. අඩුම ගහනවනේ බං මං. බනින්න කලින්. අවුල. ආ ඒ අරකත් තියෙනවා බං. මරෙන්න. අනේ බයිසන් ගහන්න බෑ UMP එකක් ඔන්න නැද්ද ඒස්? අඩෝ අපි ඌ දන්නවනම් මගේ පින් එක 999 කියලා ඇවිල්ලා කනට ගහලා යනවා බං මෙතන. අයියෝ මන්ද බා ලයිව් එකක් දාන්න ආවොත් ආ මේ පින් මේකත් තියෙනවා බං. Help අනේ me. අනේ අනේ බං ඒ WM ගත්ත විතරයි කෙලිය බං එකේ අම්මට අයිඩි ගහවට. ඕකට මං දෙනවා ඉඳපන්. අතන ඩ්‍රොප් එක දැන් මෙතන. ඩ්‍රොප් එක දැන් මෙතන. ඉවරයි බං ඉවරයි. ඉවරයි බොහෝ. උඹ කොහෙද බං ඉන්නේ? උඹ තමයි ගැහුවේ. ඩිග මගේ AWM දෙනවා අල්ලපන්. ඒ අර ගහපන් අතන සඳුන්. සඳුන් ඩිලක්ෂණ. ආ, ඌට පින් එක නෑ බං. මට පින් එක නෑ බං. සඳුවට පින් එක නෑ බං. අන්න ඔහෙ. පව් වැඩි. යකෝ මුගේ ඔළුවට මම කොච්චර ගැහුවද කියලා උඹ දන්නවනම්. අර කුඩු හරපෙන් බයිලා කියලා. අර ඉතින් මුත් එක් බං මු කොඩිත් ගහන කොඩිය පොකේ තමයි උගේ ගහන්න ඕනේ බං. මූට එකක්වත් ඇදිලා නෑ බල්ලෝ. මූට එකක්වත් ඇදිලා නෑ. උඹ අතින් ගහලා හිටියේ බං. අතින් නෙමෙයි උගේ ඔලු නෑ. උඹ අතින් ගහලා හිටියේ මං බලද්දි බං. අයියෝ මේ අප්පිරියයි බං ගරීනා නම් මං. මේ එයාප්ලේන් මෝඩ් එක ඔන් කරලා ආයෙ ඔෆ් කරපන්. කරා බං ඒක කරන්නේ නැති බං ඌ. ඔක්කොම කරා රීස්ටාර්ට් උත් කරා බං. මේ බලා ඉන්න කොල්ල කොල්ල සෙට් එකම ෂෙයා පාරක් දාලා ලයිව් එක ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු මචං ඈ. කිරි වැඩේ පින් එක 999. ගියේ බං. ආ අතර බෑ ඇතු ගියේ ඇතුලේ. මේ පේනවනේ. අඩෝ පින් එක හරි යමන්කෝ බං. අඩෝ බලපන් බං. ගලි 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 ගලි. ඒ පේනවනේ ආතර. ඔර ඇදලා තියෙන්න බං. මේ මාව ආයේ මං මැරුණොත් මාව අල්ලන්න බෑ. ඒ සඳුන් ඒ වහින්න එක පාට බිමට එනවා ආයෙ උඩට යනවා බං. පැරෂූට් එක. අඩෝ උඹලට මාව විහිළුනේ බං. උඹලට මාව විහිළුනේ බං. ඈ උඹලට මාව විහිළුනේ බං. උඩට යනවා ආයෙ බහිනවා. යා එන්න එන්න එන්න. අඩෝ ඩීමන් උඹලට මාව විහිළුනේ ඩීමන්. කට්ටිය ෂෙයා පාරක් දාමු මචං. ඒ ඒ ඒ ඒ ඒ හැක් ෂොට් මං හිතුණා ජපන් රීජන් එකේ ගහනවා උඹලා ඔක්කොම බොට්ටු ටික කපලා ඈ. ගේනවා ජපන් රීජන් එකේ මචං සුපිරි සුල්තාන් ඇකවුන්ට් එකක්. ඒ ගහන්න. ඈ ඕල් EP සුපිරි සුල්තාන් ඇකවුන්ට් එකක් කියනවා ජපන් රීජන් එකේ දැනගනින්න. ඒ ඇත්තටම මටත් දැනලා කියලා යනවා. අඩේ අර උමාව වීඩියෝට අරන් තින්නකො. ඔයාට වීඩියෝ එකක තියෙන වචන ටෙක්ස්ට් එකක් විදිහට හදාගන්න ඕනේද? ටෙක්ස්ට් එකක් දීලා වීඩියෝ එකක් හරි ෆොටෝ එකක් අර උමාව වීඩියෝකට අරන් තියන්නේ බා. අල්ලා අල්ලා බන්දා අඩෝ අඩෝ ආතල් නෙවෙයි. පුංචි මගේ බලු පැටියා. ෆයර් ෆයර් කො ආතල් දෙ. ඒ අර පින් එක නැතුව කිලක් දාගත්ත එක කොයි කීයද? මුට්ටේස් එකට ගහන්න නැත්තේ. උතන ගොඩක් අනේ ලොල්ලෝ පලයන් මගේ අහගන්න එපා උඹ. ලොල්ලා. ඒ දැන් ඩීමන් එහෙම කතා කරන්න එපා මචං. ඔව් ඩීමන් ලොල්ලා. අපි කියන එක නේද? අපි උඹලා කියන එක නෙමෙයි මං කියන එකත් උඹලට ඇහෙනවා. ඒ දැන් ඇහෙන්නේ. දැන් පකයා ඩීමන්. ඩීමන්. Skill on cooldown. අර වාසුදේවට බයිනවා වගේ බං. ඌ එහෙමද බං කිව්වේ? පකයා ඩීමන් කියලා නේ මට එහෙම ඇහුනේ. මුම් මාව විහිළුවකට අරන් තියෙන ළමයි. සඳු අයියේ දෙසැම්බර් වලට ක්‍රිස්මස් ව්ලොග් එකක් ඕනේ. අනිවාර්යෙන් ගේන්නම් බං. මුම් මාව විහිළුවකට අරන් තියෙන්නේ ෆ්‍රෙන්ඩ්ස්. අනිවාර්යෙන් කියනවා අද ව්ලොග් විතරයි ගේන්නේ දැන්. ඔව් දැන් ඉස්සරහට ෆ්‍රී ෆයර් ගන්න වෙන්නේ නෑ. පේනවල් ළමයි. ජංගම දුරකථනයෙන් ලොග් වෙන්න ඕන. මෙතන ඉද්දි. ඒ උඹ රතු වුණානේ මෙතන ඉද්දි කොහොමද ඉන්නේ? සංකුට්ටගේ ඇටේ කපන්න ඕනේ බං. සංකුට්ටත් ඇවිල්ලා කෙලිනවා මේ කොහෙන් හරි බං. මාව ගනින් ඔය සංකුට්ටට ගාලා. මෙහෙමයි මෙහෙමයි මෙහෙමයි. මාව ගනින් ලොල්ලෝ මාව ගනින් මේ වරෙන්. අයියෝ. ඩිස්කෝඩ් එක. බොරු කියන්න එපා. ඔව්. මේ මෙතන එනිමි ආවා හොඳ උඹ අල්ලන්නද උඩ ගහන්නද? කඩේ මට බං මට බලු වැඩේ බං වෙන්නේ ගයිස් පේනවනේ. මාව අල්ලන්න එපා මාව අල්ලන්න එපා ගහපන් මාව ඉවර කරන්න එපා. අනේ බං මේ අනේ අනේ නෙමෙයි උඹ ගොම්බොටා. අනේ අනේ නෙමෙයි උඹ ගොම්බොටා. ඔව් දැන් මමත් දැක්කා දැන්. දැන් හෙනනේ මේ අනේ 20 උඹ පිස්සල් එකකින් ගහපන්. හිල් පොයින්ට් එක හිල් පොයින්ට් එක හිල් පොයින්ට් එක උඹ ගහපන් ඉතින්. මේ උඹ උඹව උඹ කවර් කරනවා ඩීමන් බය වෙන්න එපා. උඹව ඩීමන් උඹ යමන් ඩීමන් බය වෙන්න එපා ඩීමන් ඉන්නකන්. මේ ඒ වුණාට අතන ඉඳන් මේ සඳ අපි දෙන්න එකට පස්සේ මේ වරෙන්කෝ. එකට බහින්න පොඩ්ඩක් හීල් වෙනකන් චුට්ටක් ඉඳපන්කෝ. Wow! Full team's එකට back බහින්න. from the ashes. මෙතන වලිය සෙට් වෙලා ඩීමන් නේ. දැන් අරුන්ට කොහමද මෙතන පුකර එළියගෙන එනවා. එතන ස්කොඩ් දෙකක් ඉන්න බං. ආ වරෙන්. මුන් දෙන්නා බේරගත්තා. මං දෙන්න අපි දෙන්න බේරගත්තත් වැඩක් නෑ අපි දෙන්නගේ පින් එක නෑ බා. ඒ අපි දෙන්න අඩේ ඌ බං අපි ගරින එකට එනවා එනවා. කෙලින්න මාත් තියෙන්නේ. එක්කම එකෙක් ගහනවා නේ. උඹට පේන්නේ නැද්ද? අඩේ මචං පින් එක නෑ මාව ඇල්ලුවට වැඩක් නෑ බා. මේ කට්ටිය බොයිස් කට්ටිය ෂෙයා පාරක් දාමු සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු ලයිව් එක ලයික් එකක් දාමු කොල්ලනේ. විසි ලොල්ලෙක් කවුද? විසි ලොල්ලෙක්. ඒ තව එකෙක් ආවා ඊට පස්සේ. අර ඒ කිල්ලත් පැන්නුවා මරු. අරෝ වාසි බං. ඔව් මරු මරු මරු. අඩෝම වැඩි. අම්මට සිරි. ඒ කන්දේ. අඩෝ බං. ඒ වමේ ඉන්නවා. විසි ඔහොම වමේ ඉන්නවා. ඔය කෙලින්ම වම් බලපන්. නෑ නෑ මේ පින්ක් වලින් එනවා අර පැත්තෙන් එනවා. හරි හරි. සඳුවත් ඉල්ලන් කෑවා. උඹ යමන්කෝ ෂොප් එකට. බලාගෙන ඉන්න කොල්ල කොල්ල සෙට් එක ලයිව් එක ලයික් එකක් දාමු මචං. මාව අල්ලන්න එපා බිජ්ජෝ. කමක් නෑ කොයින් අප්පිරියයි. මේ විසි ඔතෙන්ට බහිනවා. අර මේ අස්සෙන් මේ කූඩාරම් පැත්තට. මේ Wow! Full team's back from the ashes. ඒ මේ ඩීමන් මෙහෙට එනවා මේ. උඹට පේනවද? අතන ලී අරේ බයි කියලා දානවා. මේ බලාගෙන ඉන්න කොල්ල කොල්ල සෙට් එකම ලයිව් එකට ලයික් එකක් දාමු මචං, ෂෙයා පාරක් දාමු, සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු ගයිස්. එකෙන් නෝ. අනේ කිලක්වත් දාගන්න බෑ බං. ඩැමේජ් බං. ඩැමේජ් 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 ගහන්න බයි නේද බං. අම්මට සි.